ඔයා ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සිස් වලට ෆොටෝස් අප්ලෝඩ් කරන කෙනෙක්ද? කම්මැලිකම හින්දා ෆොටෝ එකකට කීවර්ඩ්ස් 50ම ටයිප් කරන්නේ නැහැ නේද? එහෙම නැත්නම් තමන්ගේ ඉංග්‍රීසි දැනුම මදි කියලා හිතලා ඔයා ගත්ත හයි ක්වොලිටි ෆොටෝ එකට කීවර්ඩ්ස් ටයිප් කරන එක ප්‍රශ්නයක් වෙලා දින්නේ. ඔයා ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සිස් කිහිපයකට ෆොටෝස් අප්ලෝඩ් කරනවා නම් ඒ එකින් එකටම කීවර්ඩ්ස් ටයිප් කරනවද? ස්ටොක් ෆොටෝග්‍රැෆි ට්‍රෙන්ඩින් කරගන්න කීවර්ඩ් යූස් කරද්දි මොනවා හරි ටිප්ස් තියෙනවද? කතා කරමු අපි අද මැක්‍රෝ බඩ්ජට් වලින් ස්ටොක් ෆොටෝග්‍රැෆි කීවර්ඩ්ස් ගැන. කීවර්ඩ්ස් කියලා කියන්නේ ස්ටොක් ෆොටෝග්‍රැෆි වල ඉම්පෝර්ටන්ට්ම පාර්ට් එක. මොකද ඔයාගේ ෆොටෝ එකක් කස්ටමර් කෙනෙක්ට හයිලයිට් කරලා පෙන්නනවද? බයර් කෙනෙක්ට හයිලයිට් කරලා පෙන්නනවද කියන එක තීරණය වෙන්නේ ඔයා මේ ටයිප් කරලා තියෙන කීවර්ඩ්ස් අනුව. ඔයා කොච්චර ක්වොලිටි එකට කොච්චර ලස්සනට ෆොටෝ එක අරන් තිබුණත් වැඩක් නැහැ. බයර්ට ඔයාගේ ෆොටෝ එක හයිලයිට් කරලා පෙන්නන්නේ නැහැ. ඔයා හරියට ඒ ෆොටෝ එකට කීවර්ඩ්ස් යොදලා තිබ්බේ නැත්තම්. ඒ වගේම කීවර්ඩ්ස් හරහා ඔයාගේ ෆොටෝ එක ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකේදී සර්ච් වුණාට ඔයාගේ ෆොටෝ එකක් Google වලින් සර්ච් කරනවා නම් ඒක සර්ච් වෙන්නේ ඔයා දාන ටයිටල් හා ඩිස්ක්‍රිප්ෂන් එක හරහා. ඒක නිසා ඔයාගේ ටයිටල් එකයි ඩිස්ක්‍රිප්ෂන් එකයි හරියට ෆොටෝ එකට එන්ටර් කරන්න මතක තියාගන්න. එහෙනම් අපි කොහොමද මේ කීවර්ඩ්ස් හරියට අපේ ෆොටෝ එකට එන්ටර් කරගන්නේ? ඔයා ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සිස් කිහිපයක ප්ලැට්ෆෝම් කිහිපයක ෆොටෝස් අප්ලෝඩ් කරන කීවර්ඩ්ස් ටයිප් කරන්න කම්මැලි කෙනෙක් නම් ඔයාට තමයි මම මේ දැන් කියලා දෙන්න යන ක්‍රමය සුදුසුම වෙන්නේ. හරි, ඔයා මුලින්ම කරන්න ඕනේ Google එකට ගිහිල්ලා Xpix කියන app එක download කරගන්න ඕනේ. දැන් app එක ඔයාගේ කම්පියුටර් එකට install කරලා ඔයාට අවශ්‍ය ෆොටෝස් ටික මේකට අප්ලෝඩ් කරගන්න. දැන් title description දාලා keyword section එකට යන්න. ඊට පස්සේ suggest keyword කියන section එකට ගිහිල්ලා ඔයාගේ ෆොටෝ එකේ තියෙන දේ මෙතන type කරන්න. දැන් මම මේ අරන් තියෙන ෆොටෝ එකේ තියෙන water ripples වගේක් මම ඒක type කරනවා. එතකොට ඒ වගේම තවත් ෆොටෝස් කිහිපයක් suggest වෙලා එයි. ඒකෙන් ගැලපෙනම ෆොටෝ එක හරි ෆොටෝ කිහිපයක් හරි තෝරලා ඒකට අදාළව තියෙන keywords ටික copy කරගන්න. දැන් මේ keywords ටික අරන් ගිහිල්ලා ඔයාගේ ෆොටෝ එකේ paste කරගන්න. දැන් මේ image එක save කරන්න. දැන් ඔයාගේ ඔරිජිනල් ෆොටෝ එකට ඒ keywords ටික tag වෙලා තියෙන්නේ. දැන් ඔයා යන්න ඔයාගේ shutterstock contributor account එකට. ඒකලා ඔයා keywords දාපු ෆොටෝ එක අප්ලෝඩ් කරන්න. දැන් ඔයාට පේනවා ඇති ඔයා එන්ටර් කරලා තිබ්බ keywords ටික ඔටෝමැටිකලිම මේකට අප්ලෝඩ් වෙලා තියෙන්නේ. ඔයාට Xpix app එක ඇරෙන්න Lightroom app එකනොත් මේ දේම කරගන්න පුළුවන්. මෙහෙම කරලාත් ඔයාගේ keyword 50 සම්පූර්ණ වෙලා නැත්නම් පහලින් තියෙන suggested keyword කියන section එකට ගිහිල්ලා ඔයාගේ ෆොටෝ එකට ගැලපෙන keywords ටික search කරලා ගන්න පුළුවන්. එතනදී මේ illustrations වගේ දේවල් ගන්න එපා. ඔයා ෆොටෝ එකක් නම් අප්ලෝඩ් කරලා තියෙන්නේ. මොකද ඒක ගැලපෙන්නේ නැහැ. ඒකින්ද අවශ්‍ය ඔයාගේ ෆොටෝ එකට ගැලපෙන keywords ටිකක් විතරක් මෙතනින් suggested keyword වලින් තෝරගන්න. දැන් ඔය ඔක්කොම කරලත් keywords මදි නම් පහලින් තියෙන find more keywords කියන section එකට යන්න. ඊට පස්සේ ඔයාගේ ෆොටෝ එකට ගැලපෙන ඒ වගේම තව ෆොටෝස් 3ක් විතර තෝරලා 3ක් හෝ වැඩි ගණනක් තෝරලා ඒකේ keywords ටිකෙනුත් ගැලපෙන ඒවා වගේක් copy paste කරගන්න ඔයාට පුළුවන්. ඔයා keyword type කරද්දී type කරලා තියෙන keyword එක වැරදි නම් හරි ඔයා use කරලා තියෙන්නේ native word එකක් හරි නම් එහෙම නැත්නම් spellings වැරද්දක් තියෙනවා නම් ඔයාට පේනවා ඇති ඔයාගේ ෆොටෝ එක ළඟ කහ පාටින් tag එකක් වැටලා තියෙනවා. මේ tick එක වැටිලා තියෙනවා නම් ඔයා මොකක්ද වැරදිලා තියෙන keyword එක කියලා හොයලා ඒක අයින් කරන්න. නැත්නම් ෆොටෝ එක අප්ලෝඩ් කරගන්න බැරි වෙනවා. දැන් ඔයාට තේරෙනවා ඇති නේද? හරිම සරල ක්‍රමයකට ඔයාට keywords ටික type කරගන්න පුළුවන් ඔයාගේ ෆොටෝ එකට. මේ ක්‍රමයට ඔයාට platform කිහිපයකටම එකම ෆොටෝ එක අප්ලෝඩ් කර හැකි keywords අලුතින් add කරන්නේ නැතුව. හරි, දැන් මම ඔය කියලා දුන්නේ multiple platforms වල photos upload කරන keywords type කරන්න කම්මැලි කට්ටියට ගැලපෙන ක්‍රමයක් නේ. අපි බලමු මගේ ක්‍රමයට කොහොමද keywords enter කරන්නේ කියලා. හැම වෙලාවකම ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එක ෆොටෝ එකකට කීවර්ඩ් එකක් ඇඩ් කරද්දී බයර් හිතන විදියට හිතන්න බලන්න. මම මේ ෆොටෝ එක ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකකින් බයි කරා නම් මම මොන විදිහට මේ කීවර්ඩ්ස් දාලා මේ ෆොටෝ එක සර්ච් කරයිද කියන එක ඔළුවේ තියාගන්න. එහෙම නැත්නම් ඔයාගේ ෆොටෝ එක ඔයාගේ යාළුවෙක්ට පෙන්නලා අහන්න. ඔයා මේක ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකකින් ගත්තා නම් ඔයා මොන විදිහට කීවර්ඩ්ස් දාලාද මේක සර්ච් කරන්න කියලා. මම නම් කීවර්ඩ්ස් දාද්දී යූස් කරන concept එක තියෙන්නේ who, what, when, where, how කියන concept එකට අනුව. අපි උදාහරණයක් අරගෙනම මේ concept එක ගැන කතා කරමු. who කියන එකෙන් මම අදහස් කරන්නේ main subject එක describe කරන එක.
ඒ කියන්නේ ඔයාගේ ෆොටෝ එකේ ඉන්නේ පුද්ගලයෙක්ද? එහෙම නැත්නම් ඔබ්ජෙක්ට් එකක්ද? එහෙම නැත්නම් ලෑන්ඩ්ස්කේප් එකක්ද කියන එක ඩිස්ක්‍රයිබ් කරන්න ඕනේ. ඔයාගේ ෆොටෝ එකේ ඉන්නේ පුද්ගලයෙක් නම් hear color එක මොකක්ද? skin color එක මොකක්ද? එයාගේ ethnicity එක මොකක්ද? වගේ මැදගෙන ඉන්න ඇඳුම් වල color එක මොකක්ද? අන්න ඒ වගේ ඒවා keywords වලට ඇතුළත් කරන්න පුළුවන්. what කියන එකෙන් මම අදහස් කරලා තියෙන්නේ image එකේ setting එක describe කරන එක. උදාහරණයකට පුද්ගල ඡායාරූපයන් අරන් තියෙන්නේ එයා ඇවිදිනවද හිටගෙන ඉන්නවද එහෙම නැත්නම් hina වෙනවද එහෙම නැත්නම් සයිඩ් එකක් බලන් ඉන්නවද එහෙම නැත්නම් නිශ්චලව ඉන්නවද අන්න ඒ වගේ දේවල් highlight කරන එක තමයි මේ what කියන එකෙන් මම අදහස් කරලා තියෙන්නේ ඒවත් keywords විදිහට ඇතුළත් කරන්න පුළුවන් ඊළඟට when and where කියන එකෙන් මම අදහස් කරන්නේ ඒ ෆොටෝ එක අරන් තියෙන උදේ කාලෙකද දවල් කාලයකද sunset එකේද sunrise එකේද එහෙම නැත්නම් indoorද outdoorද කියන එක මේ keywords වලට ඇතුළත් කරන එක. ඒ වගේම ඔයාගේ ෆොටෝ එක ස්පෙસિෆික් ලොකේෂන් එකක් නම් ප්‍රසිද්ධ තැනක් නම් ඔයාලට පුළුවන් ඒකේ නමත් එක්කම ස්පෙસિෆිකලිම සඳහන් කරන්න. ඒ වගේම මෙතනදී how කියන එකෙන් මම අදහස් කරන්නේ මේ ෆොටෝ එක අරන් තියෙන ටෙක්නික් එකයි ඒකේ concept එක. ටෙක්නික් එක ගත්තොත් selective focusද, blurred motionද, එහෙම නැත්නම් focus on foregroundද, එහෙම නැත්නම් වීඩියෝ එකක් නම් අරන් තියෙන්නේ slow motionද, එහෙම නැත්නම් long exposureද ඒ වගේ ඒවා ටෙක්නික් එක යටතට ඇතුල් කරන්න පුළුවන්. ඒ වගේම concept එක ගැන කතා කරොත් ඔයා මේ ෆොටෝ එක ගහලා තියෙන wallpaper concept එකකද, traveling concept එකකද, sport concept එකකද අන්න ඒක මෙතන සඳහන් කරන්න පුළුවන්. දැන් මම මේ උදාහරණයකට අරන් තියෙන ෆොටෝ එක aging concept එකකට ගත්ත ෆොටෝ එකක්. ඒක නිසා මම මේ aging concept කියන එක මෙතන ඇතුල් කරනවා. මෙතනදී ඔයා අප්ලෝඩ් කරන ඒජන්සි එක Adobe stock වගේ දෙයක් නම් keywords prioritize කරලා enter කරන්න. අනිත් platform වල නම් මේ විදිහට අප්ලෝඩ් කරන එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් මේ විදිහට කරලත් ඔයාගේ keywords ටික fill වුනේ නැත්නම් ඔයා Google එකට ගිහිල්ලා shutterstock කියලා type කරන්න. ඊට පස්සේ shutterstock page එකට යන්න. මේ ඔයා log වෙන්නේ shutterstock page එකට, shutterstock contributor page එකට නෙවෙයි. මේ shutterstock page එක හරහා තමයි කට්ටිය buyers-ලා photos buy කරන්නේ. දැන් ඔයාගේ ෆොටෝ එකේ describe වෙන දේ මෙතන type කරන්න. එහෙම නැත්නම් concept එක type කරන්න. ඊට පස්සේ හොඳටම ratings තියෙන ෆොටෝ එකක් ඔයාගේ ෆොටෝ එකට ගැලපෙනම හොඳටම ratings තියෙන ෆොටෝ එක මෙතනින් select කරගෙන ඒකේ keywords ටික copy කරගන්න. ඒ copy කරගත්ත keywords ටික Xpix එකේ ඔයා upload කරලා තියෙන ෆොටෝ එක ළඟින් paste කරගන්න. දැන් keywords 50ට වැඩිය keywords තියෙනවා නම් අනවශ්‍ය keywords ටික අයින් කරගන්න. ඒකල මේ ෆොටෝ එක සේව් කරගෙන ෆොටෝ එක stock photography agency එකේ අප්ලෝඩ් කරගන්න. එතකොට ඔටෝමැටිකලිම keyword section එක fill වෙලා තමයි තියෙන්නේ. ඊළඟට ඔයා අප්ලෝඩ් කරන ෆොටෝ එකේ background එක black color එකෙන් නම් තියෙන්නේ isolated on black කියන වචනේ පාවිච්චි කරන්න. ඒ වගේම white color එකකින් නම් තියෙන්නේ isolated on white කියන එක භාවිතා කරන්න. ගොඩක් buyers-ලා ෆොටෝ search කරද්දී මේ isolated on white කියන keyword එක යටතේ ෆොටෝ search කරනවා. ඒ වගේම ඔයා අරන් තියෙන ෆොටෝ එකක මිනිස්සු කවුරුත් නැත්තම් no person කියන එකත් ඇතුල් කරන්න පුළුවන්. මේක ස්පෙෂලි වැදගත් වෙන්නේ ඔයා ෆොටෝ එකක් අරන් තියෙනවා කියලා හිතන්න වෙනදට ජනාකීර්ණ නමුත් ඔයා යනකොට කිසිම මිනිසෙක් නැති ප්‍රසිද්ධ ස්ථානයක අන්න ඒ වගේ තැනක ෆොටෝ එකක් අරගත්තොත් එහෙම no person කියන keyword එක ඇතුළත් කරොත් ඒක highlight වෙනවා. ඒ වගේම ඔයා ගත්ත ෆොටෝ එකේ කොටසක ලොකු හිස් ඉඩක් තියෙනවා නම් copy space කියන word එක පාවිච්චි කරන්න පුළුවන් keyword එකක් විදිහට. මේකත් ගොඩක් buyers-ලා photos ගද්දී ඔය quotes වලට එහෙම මේ විදිහට search කරනවා. ඒ වගේම ඔයාගේ ෆොටෝ එකේ concept එකත් අනිවාර්යෙන් type කරන්න. ඒ කියන්නේ wallpaper concept එකක්ද, quote concept එකක්ද, එහෙම නැත්නම් backdrop concept එකක්ද, aging concept එකක්ද, tourism concept එකක්ද කියන එක මෙතනදී සඳහන් කරන්න. ඊළඟට මම හැමදම කියනවා වගේ ඔයාගේ focus එක තියෙන එක තැනක විතරක් නම් selective focus on foreground වගේ වචනත් keywords වලට use කරන්න. ඒ වගේම ඔයා keywords add කරද්දී නොකර යුතු දෙයක් තමයි brand name පාවිච්චි කරන එක. ඔයා iPhone කියන brand term එක use කරන්න හදනවා නම් ඔයාට ඒ වචනේ use කරන්න බෑ. ඒ වෙනුවට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් mobile, smartphone, එහෙම නැත්නම් cell phone වගේ වචනය. ඉතින් මම මේ කියලා දුන්න ක්‍රමයට stock photography agency එකකට ඊළඟ පාර photos upload කරද්දී keyword ඇතුල් කරලා බලන්න. පැහැදිලි වෙනසක් ඔයාලටම පේන්න තියෙයි. අදත් macro body වලින් stock photography ගැන මොනියම් හෝ දෙයක් ඔයා ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඔයාලට මේ පාඩම පිළිබඳ ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයා mobile photography වලට, macro photography වලට, stock photography වලට වගේම creative photography වලට කැමති කෙනෙක් නම් මාව තවමත් subscribe කරලා නැත්නම් macro body
මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් tick කරගෙන යන්න. එහෙනම් නැවතත් දවසක හමු වෙන තුරා ගිහින් එන්න.